මේ තියෙන්නේ රූ සිලෝන් එකේ ආයුර්වේදික් ෆෙයානස් බොඩි ලෝෂන් එක. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාට මාසෙකට විතර පාවිච්චි කරන්න ඇති. පේනව නේද පාට? හරිම සුවඳයි. ඔයාට මේක පුළුවන් ඔයාගේ ගමනක් යද්දි වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හොඳ සුවඳ වගේම හොඳ තෙතමනයක් ඔයාගේ ශරීරයට ලබා දෙන්න පුළුවන් බොඩි ලෝෂන් එකක් තමයි මේ. නෑ මේක. මේ තියෙන නයිට් ක්‍රීම් එකක්. ඉතින් නයිට් ක්‍රීම් එක සාමාන්‍යයෙන් දැන් රුපියල් 5000ක් විතර වෙනවා. හැබැයි ඔයා විශ්වාස කරන්නේ නෑ මේකේ ප්‍රයිස් එක කිව්වොත්. මේකේ ප්‍රයිස් එක නෑ මං කියන්නේ නෑ. ඔයා මේ පේජ් එකට මැසේජ් එකක් දාලා අනිවාර්යෙන් අහලා බලන්න මේකේ ප්‍රයිස් එක කීයද කියලා. මූණේ ලප කැලැල් තියෙනවා නම්, පිම්පල්ස් තියෙනවා නම් අන්න ඒ වගේ කෙනෙක්ට, ඇඟට වඩා මූණ අවු පැහැවෙලා තියෙනවා නම් අන්න ඒ වගේ කෙනෙක්ට, අවුවට මූණ පිළිස්සිලා තියෙනවා නම් අන්න ඒ වගේ කෙනෙක්ට ඒ හැම ප්‍රශ්නෙම රිපෙයාර් කරගන්න හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ. මේ තියෙන්නේ රූ සිලෝන් එකේ ආයුර්වේදික් ෆෙයානස් නයිට් ක්‍රීම් එක. ඉතින් ඒ විතරකුත් නෙවෙයි. ඔයාට එයාලගේ අඩුම අඩු ප්‍රයිස් රේන්ජ් එකකින් හොඳම හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට මෙන්න මේකත් ගන්න පුළුවන්. මේ තියෙන්නේ රූ සිලෝන් ආයුර්වේදික් ෆෙයානස් ඩේ ක්‍රීම්. ඉතින් රෑට විතරක් නෙවෙයි දවල්ටත් ඔයාගේ මූණ ආරක්ෂා කරන්න ඕනේ, හිරු කිරණින් ඔයාගේ සම ආරක්ෂා කරගන්න ඔයාට හොඳ ඩේ ක්‍රීම් එකකුත් ඕනේ. මොකද රාත්‍රී කාලේදී ඔයාගේ හම අලුත් වෙලා තියෙනවා. ඒක ඔයා දවල් කාලේදී පරිස්සම් කර.